iPhone ආවෙක දෙලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ටික දවසක් කලින් මට අපූර්ව සිද්ධියකට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ තමයි මගේ iPhone එකේ black screen ප්‍රශ්නයක්. ඉතින් සමහරට අලුත් අප්ඩේට් එකෙන් පස්සේ මේ ප්‍රශ්නයට මට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. නමුත් නිතරම අපිට අහන්න දකින හම්බෙන දෙයක් තමයි ෆෝන් එක සමහරකට රීස්ටාර්ට් කරලා එද්දී Apple log එකේ ස්ටක් වෙලා තියෙනවා. එහෙම නැත්නම් මේ white screen එකක් කරේ එහෙම නැත්නම් black screen එකක් වගේ ස්ටක් වෙලා තියෙනවා. සමහරකට lock screen එක ස්ටක් වෙනවා. දැන් අපිට මේ ෆෝන්ස් වල බැටරි එක ගන්නවයි දාන්නත් බෑ. මොකක්ද තියෙන ඔප්ෂන් එක මේ වගේ වෙලාවට අපිට මොනවද කරන්න පුළුවන් මේ ප්‍රශ්න විසඳ ගන්න. සමහරකට iPhone එක freeze වෙන්න පුළුවන්. මේකේ මුකුත් touch කරන්න වැඩ කරන්න තියෙන්න පුළුවන්. එක විදිහකට restart වෙනවා වගේ ප්‍රශ්න එන්න පුළුවන්. Face ID එකේ ප්‍රශ්න, ෆෝන් එකේ බැටරි එක මාර ඉක්මනට drain වෙනවා. restart වෙන්නේ හරියට සමහරක් applications වැඩ කරන්න. එහෙම නැත්නම් headphone එක ගැහුවා වගේ mode එකේ stuck වෙලා තියෙනවා. මේ වගේ නොඑක් ප්‍රශ්න. ඒක iOS එක අප්ඩේට් කරාට පස්සේ අප්ඩේට් එක රිලේටඩ් ප්‍රශ්න එන්න පුළුවන්. සමහරකට iOS අප්ඩේට් ෆේල් කරලා වැටෙනවා, verifying අප්ඩේට් කියලා එක ස්ටක් වෙලා තියෙනවා. මේ වගේ නොඑක් දේවල්. විශේෂම iOS 14 විශේෂම බීටා එක සහ රෙගියුලර් අප්ඩේට් එක මේ හැම එකකින්ම පස්සේ ගොඩ දෙනෙක් මට කිව්ව ලංකාවේ පවා ඒගොල්ලෝ iPhone 13, 14 සහ පරණ devices වල පවා මේකේ ප්‍රශ්න ගොඩක් ආවා සහ අවසානයේ ඒගොල්ලන්ට warranty claim කරන්න හෝ එහෙම නැත්නම් ආපහු සැරයක් මේක service centers වලට ගෙනියන්න සිද්ධ වුණා කියලා. මේක ටිකක් කරදරකාරී process එකක්. ඒ වගේ අපි හැමෝම දන්නවා ලංකාවේ ඉඳගෙන මේ වගේ දේවල් සිද්ධ වුණොත් අපිට යම්කිසි මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. මේ ෆෝන් එක නැවතතාවක් අර Apple කෑ වගේ claim කරන්න යවන්න. ඉතින් මේක මෙච්චර complicated issue එකක් නෙවෙයි. මේක අපිට තාම පහසුවෙන් අපේ ගෙදර ඉඳගෙනම අපේ computer එක use කරලා මේක fix කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ මේ ඔක්කොම solutions කොහොමද අපිට ගෙදර ඉඳන් ඉතාලම පහසුවෙන් fix කරගන්න කියලා වීඩියෝ share කරන්න. මම හිතන්නේ මේක ගොඩක් අයට වැදගත් වෙයි කියලා. මොකද ගෙදර ඉඳන්ම කිසිම ප්‍රශ්න නැතුව මේ වැඩේ අපිට කරගන්න හැකියාව තියෙනවා. මම අද introduce කරන software එක තමයි Tenorshare Reboot කියන්නේ. මේ Tenorshare Reboot මේක කියවන re-iboot කියලා කියන වෙන්න ඕන. මෙන්න මේ software එක download කරන්න පුළුවන් links ඔක්කොම පළල description එකේ දාලා තියෙනවා. ඉතින් මේ software එක පාවිච්චි කරලා විශ්වාස කරන්න අර කිව්ව සියලුම ප්‍රශ්න ඉතාලම පහසුවෙන් කිසිම ලොකු technical knowledge එකක් නැතුව මේක fix කරගන්න හැකියාව තියෙනවා. ඉතින් වැඩිදුරටත් කතා කරන්න ඕනේ SL Geek YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක තුපල්ලා තියෙන උඩ subscribe button එක press කරන්න. ඒකේ වීඩියෝ share කරන්න, ඒගොල්ලෝ like එකක් දාන්න තවත් කරන්න බෑ. මොකද තවත් අයට මේ වීඩියෝ ගෙනියන්න ඒ හැමදේම ගොඩක් උදව් වෙනවා. Tenorshare ලගේ මේ විදිහට ක්‍රිස්මස් කැම්පේන් එකක් කරනවා. ඔයගලන්ට පුළුවන් මම පළල description එකේ link එක දාලා තියෙනවා. මේකට ගිහලා වඩා පුළුවන් ක්‍රිස්මස් ක්‍රෂහන් ගේම් එක සෙල්ලම් කරලා $500 gift card එකක් දිනා ගන්න වගේම Tenorshare products ගොඩක් අඩු මිලකට මිලදී ගන්න. හරි. මුලින්ම මේ වැඩේ පටන් ගන්න කලින් software එක download කරගත්ත නැත්නම් download කරගන්න පුළුවන් පළල description එකේ මම link එක දාලා තියෙනවා. මේ link එක ගිහලා download කරගත්තට පස්සේ අපිට පේනවා මේක එක click එකකින් අපි download කරගත්තා, install කරගත්තා, වැඩේ ඉවරයි. හරි. දැන් අපේ ෆෝන් එක අපේ කම්පියුටර් කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේ software එක Mac සහ Windows වලට available. ඒක නිසා ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව ඕන platform එකකට use කරන්න පුළුවන්. මම මගේ Windows කම්පියුටර් එකට මේක download කරගත්තේ. දැන් මම මගේ Windows දැන් මම USB හරහා මගේ iPhone එකයි කම්පියුටර් එකයි කනෙක්ට් කරගන්නවා. මේ විදිහට කනෙක්ට් කරගත්ත ගමන් සමහරකට first time මේක use කරනවා නම් අර trust iPhone වගේ එකක් පෙන්නන්න කියලා වැඩේ පළවෙනි පාට වගේ කම්පියුටර් එකට කනෙක්ට් කරනවා නම් මේ වැඩේ අවසන් වුණාට පස්සේ ඔයාලට මේ software එකේ බලා ගන්න හම්බ වෙනවා. ඔයාගේ ෆෝන් එකේ මොඩල් එක සහ ඔයාගේ නම මෙතන වැටලා තියෙන ෆෝන් එකේ නම. ඉතින් දැන් වැඩේ හරි. අපි මුලින්ම කතා කරමු recovery mode එක ගැන. සාමාන්‍ය අපේ ෆෝන් එකේ ප්‍රශ්නයක් ආවට පස්සේ අපි මේක recovery mode එකට දානවා iPhone එක. මේ recovery mode එකට දාන්න buttons key එක press කර කර ටිකක් දගලා ඉන්න ඕනේ වැඩ. ඉතින් මේ වැඩේ ගොඩම පහසුවෙන් අපිට කරගන්න හැකියි තියෙන මේ software එක use කරලා. ඕගලන්ට කරන්න තියෙන මේ software එක තියෙනවා recovery mode එකට enter වෙන්න කියලා button එක. මේ button එක press කරන්න. මේක connect කරලා තියෙද්දි ඕගලන්ට පේනවා මේක press කරපු සැනින් ෆෝන් එක recovery mode එකට switch වෙනවා. වැඩේ සරලයි. දැන් අපිට මේක කම්පියුටර් කනෙක්ට් කරලා අපිට සාමාන්‍ය විදිහට අපිට වෙන මොන හරි process එකක් තියෙනවා නම් කරගන්න පුළුවන්. මෙන්න තමතරව recovery mode එකේ exit වෙන්න තායි දගලන්න දෙයක් නැහැ. මේකෙන් බටන් එකක් තියෙනවා recovery mode එකේ exit වෙන්න. මේකට press කරපු ගමන් අපේ ෆෝන් එක ආයි normally restart වෙලා අපේ ෆෝන් එක on වෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. අපි අද කතා කරන්නේ ඇත්තට මේ recovery mode එක ගන්නේ අපේ ෆෝන් එක කොහොමද fix කරගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ ෆෝන් එක කම්පියුටර් කනෙක්ට් කරලා ඉවරලා මෙතන බටන් එකක් තියෙනවා start කියලා. මේ බටන් එකට press කරන්න. මේකට press කරාට පස්සේ ප්‍රධාන options දෙකක් ලැබෙනවා. standard repair ඒ වගේම deep repair. මෙතන standard repair කියන එකෙන් සාමාන්‍යයෙන් කිසිම data ඉරසීමක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන ඔයාලට සාමාන්‍ය ෆෝන් එකේ තියෙන ගොඩක් issues. මෙතන කියලා තියෙනවා fix 150 plus කියලා 150කටත් වැඩි issues ප්‍රමාණයක් ඔයාලට මේක හරහා fix කරගන්න හැකියාව තියෙනවා. ඔයාලට පේනද මේගොල්ලෝ example එකක් විදිහට දාලා තියෙනවා white screen නැත්නම් black screen ඒ වගේම Apple log එකේ stuck වෙන එක, ඒ වගේම recovery mode එකේ stuck වෙච්ච මේ වගේ issues 150ක් විතර මේ mode එකේ fix කරගන්න පුළුවන්.
ඒ වගේම ඔයාලට ස්ටෑන්ඩඩ් මෝඩ් එකට අමතරව ඩීප් රිපෙයාර් කියන එකට යන්න පුළුවන්. මොකද ටිකක් සීරියස් ඉෂුස් වගේ තියෙනවනේ. මේ මෝඩ් එකේ ඩේටා නැති වෙනවා. අර ස්ටෑන්ඩඩ් රිපෙයාර් එක ෆේල් වුණොත් විතරක් මේකට යන්න කියන්නේ වෙන මේ හේතුව නිසා. ඉතින් මුලින්ම අපි යමු ස්ටෑන්ඩඩ් රිපෙයාර් එකට. දැන් ඔයාගේ ෆෝන් එකේ බ්ලැක් ස්ක්‍රීන් ඉෂුව එකක් තියෙනවා. මේකට ප්‍රෙස් කරලා ඔයාලට පුළුවන් ස්ටෑන්ඩඩ් රිපෙයාර් කියන බටන් එකට ප්‍රෙස් කරන්න. ඉතින් ඊළඟ ස්ටෙප් එකේදී අපිට පෙන්නනවා firmware version number 16.2 is ready to download කියලා. ඉතින් මෙතන අපි download location එක select කරලා download කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට data loss එකක් නැතුව අර කලින් කියු issues වලින් ගොඩක් issues fix කරගන්න හැකියාව තියෙනවා. අපේ phone එකේ data වත් loss නොවි. ඉතින් මේක ඇත්තටම මාර convenient. හදිස්සියවත් මේක fail වුණොත් ඔයගොල්ලන්ට පුළුවන් අර මම කලින් කිව්ව විදිහට deep repair option එකට ගිහලා ඒත් මේ වගේම අපිට setup එකක් බලා ගන්න නම් මේක හරහා ඔයාගේ ෆෝන් එක තියෙන අර කිව්ව issues සියල්ලම fix කරගන්න. අපි ප්‍රධාන කතාව මෙතනින් ඉවර වුණාට තවත් options කීපයක් මේ software එකේ තියෙනවා ලැබිලා තියෙනවා. උදාහරණයක් විදිහට ඔයාලට මේ වෙද්දී තියෙන iOS version එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක download කරන්න හැකියාව තියෙනවා. මෙතනදී standard සහ deep කියලා options දෙකක් තියෙනවා. මෙතනදී පළවෙනි එකේදී ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් versions කීපයක් skip කරන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි option එක deep එකේදී ඔයගොල්ලන්ට පුළුවන් major version එකක් වගේ downgrade කරගන්න. ඉතින් මේ විදිහට ගොඩක් පහසුවෙන් නැවතත් ඔයාලට downgrade එක සිද්ධ කරගන්න හැකියාව තියෙනවා. අවසාන වශයෙන් තවදුරටත් ඔයගොල්ලන්ට reset කරන්න පුළුවන් options තියෙනවා phone එක ඇතුළට යන්න නැතුව. මෙතනදී ඔයාලට password එක මතක නැහැ. එහෙම නැත්නම් ඔයාගේ phone එක crash වෙනවා, freeze වෙලා වගේ stuck වෙලා වගේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවනම් මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාලට ගොඩක්ම පහසුවෙන් factory reset කරගන්න පුළුවන්. ඒ වගේම general reset කියලා option එකක් තියෙනවා. phone එකේ මොකක් හරි එදිනදා ජීවිතේ daily issues වගේ තියෙනවා. network හරියට වැඩ කරන්නේ මේ වගේ වෙලාවට අර basic settings ටික විතරක් වගේ files මොකුත් නැති වෙන. તો basic ටික විතරක් තව පහසුවෙන් මේක හරහා repair කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙන්නද මේක ගොඩක් useful software එකක්. ඔයාලට මේක download කරන්න පුළුවන් links පල්ලෙහාට දාලා තියෙනවා. Tendency reboot software එක. ඉතින් මොකද විතර මේ software ගැන අනිවාර්යයෙන් පල්ලෙන් comment කරන්න. video share කරන්න දැනගන්න. මේකේ පල්ලෙහා තියෙන තොපට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන videos ඔයා ගාඩව ගෙන්නන්න පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හැම එකක් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.